හෙල්ප් ඩෙස්ක් LK YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ මාසේ මුලදී මම දැම්මා SEO task කරන විදිහ ගැන සම්පූර්ණ ටියුටෝරියල් එකක්. ඒ කියන්නේ හරියට add URL ගන්න කොහොමද? එතකොට හරි වෙලාව ඉන්නේ කොහොමද? හරියට හරිම links අරගෙන හරි not satisfied නොවි task එක කරගන්නේ කොහොමද කියන එක ගැන. ඒ වීඩියෝ එක මම මෙතන උඩින් pop up වෙයි. එතන click කරොත් ඔයාලට බලන්න පුළුවන්. ඒකට ගොඩක් අය කමෙන්ට් දාලා අහලා තිබ්බා මේ අලුත් proof එකක් add වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි යන බ්ලොග් එකේ URL එක ඉල්ලන proof එකක්. ඒක ගොඩක් අය මම දැක්කා proof එක වරද්දලා. කියන්නේ එතන තියෙන විදිහට නැතුව හරියට proof එක නොදී task එක not satisfy කරගන්නවා. ඒක ඇත්තටම මේ දවස්වල ගොඩක් danger. මොකද මේ දවස්වල එක task එකක් not satisfied වුණත් account එක suspend වෙනවා ගොඩක් වෙලාවට. මම ගොඩක් අයගේ එහෙම වෙලා තියෙනවා දැක්කා. ඉතින් මම හිතුවා ඒක හරියට කරන විදිය ගැන කියලා දෙන්න. අපි බලමු දැන් මේ ටාස්ක් එක ඕපන් කරලා. ඔව් මේ ටාස්ක් එකේ මෙන්න මේ proof එක ගැන තමයි මම කියන්නේ. මෙන්න මේක. මේ red color warning එකක් එක්ක තියෙන proof එක. අපි දැන් මේ ටාස්ක් එකේ ඊටරෝ ටික කරගෙන ඉමු. මම ඊට පස්සේ මෙතන මේ අන්තිම proof එක දාන විදිය ගැන ටිකක් වැඩිපුර explain කරලා මේක මම කරලා පෙන්නන්නම්. හරි. තව මම ටිප් එකක් දෙන්නම්. මේක සාමාන්‍යයෙන් Windows PC එකකින් මේ ටාස්ක් කරන කෙනෙක් ඉන්නවා නම් ඔයාලා මෙතන time එක calculate කරගන්න. මෙතනින් මෙන්න මේ clock app එක open කරගෙන මෙතන මේ stopwatch කියන එකට ගිහිල්ලා මෙන්න මේ icon එක පේනව නේද? මෙන්න මේක click කරන්න. එතකොට මෙන්න මෙහෙම අයිනකින් පොඩි stopwatch එකක් එනවා. එතනින් ඔයාලට පුළුවන් time එක මෙහෙම calculate කරගන්න. එතකොට අර ඉන්න ඕනි තප්පර ගාන හරියට වෙබ් පේජ් එකේ ඉන්න පුළුවන් වාට. හරි මම දැන් වීඩියෝ එකේ මේ ටික ෆාස්ට් ෆෝවර්ඩ් කරන්නම්. මොකද නැත්නම් වීඩියෝ එක බොරුවට දික් කරනවා ටාස්ක් එක කරන විදිහ මේකේ දාන්න ගියාම. හරි මම දැන් ටාස්ක් එක අවශ්‍ය වෙලාව ඉඳලා proof ඔක්කොම ටික හරියට දාලා fill කරලා තියෙන්නේ. අන්තිම proof එක අරෙන්න. දැන් මෙතන මම add URL එක හරියට අරන් තියෙනවා. මේක දැනගන්න ඕන නම් මගේ කලින් වීඩියෝ එක බලන්න. මම මේකේ explain කරන්න ගියේ නැහැ. මොකද බොරුවට පරක්කු වෙන නිසා. දැන් මෙන්න මේක තමයි ගොඩක් අයට ප්‍රශ්නයක් වෙලා තිබ්බ proof එක. මෙන්න මේක මේ provide link to the website visited. ඒ වගේම මෙතන warning එකක් තියෙනවා this is a not a validated proof. The system will rate the task as not satisfied. ඒ කියන්නේ මේක අපේ employer අපේ task එක බලලා එයා not satisfied දානව නෙවෙයි. අපි මෙතන මේ proof එක වැරද්දුවොත් මේක SproutGigs එකේ system එකෙන්ම automatically තමයි not satisfied වැටෙන්නේ. අන්න ඒක නිසා තමයි මේක ගොඩක් වැදගත් කියලා මම කියන්නේ. මෙතනදී දැන් මේක අහන්නේ ඔයාලා මෙතන මේ hint එක හොඳට බලන්න. මේක හරියටම check කරලා ඒ hint එකට හරියටම හරි විදිහට මෙතන proof එක දෙන්න. දැන් මෙතන මේ ඉල්ලලා තියෙනවා මේ https ඒ ටිකයි මේ slash අන්තිමටත් මෙතන මේ slash එකත් එක්ක තමයි මෙතන proof එක ඉල්ලලා තියෙන්නේ. අපි දැන් මේකට අය website එකට යන්න ඕනේ නැහැ. අපි දැන් මෙතන proof එක URL එක දීලා තියෙනවානේ. අපි එතනින් අවශ්‍ය ටික විතරක් select කරලා copy කරලා ගමු. දැන් මෙතන බලන්න https මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට එනකන් තමයි මේ මෙතන මේ ඉල්ලන්නේ. මේ පේනවද? මෙතන slash එක මෙතන https. හරි. අපි දැන් මේ ටික මෙහෙම select කරගෙන මේ ටික මෙහෙම copy කරගෙන මෙතෙන්ට paste කරනවා. හරි. දැන් බලන්න මෙතන hint එකයි මේ proof එකයි ඔක්කොම එක හරි විදිහට තියෙනවා. කියන්නේ match වෙන විදිහට තියෙනවා මෙතන https. මේක ඊට පස්සේ මෙතන අන්තිමේට slash එක මේ stars දාලා දෙන මේ EWA letters වලට. මොකද සම්පූර්ණ link එක දාලා නැහැ යාලා. හරි. දැන් කිසි ප්‍රශ්නයක් නැහැ. මට තියෙන්නේ මේක submit කරන්න. දැන් බලන්න මේක හරියට submit වෙලා තිනවා කිසි ප්‍රශ්නයක් නැතුව. හරි. ඕක දැන් එක type එකක්. මෙතන URL ඉල්ලන types ඇත්තටම අපි ගත්තොත් 3ක් තියෙනවා. මේක තමයි එක type එකක් මේක. අපි දැන් බලමු අනිත් type එකෙන් task එකක් මෙතනින් හොයාගෙන කරන්න. හරි මම දැන් අනිත් type එකෙන් තියෙන task එකකුත් හොයාගත්තා.
මෙතන අපි ගිහින් බැලුවොත් ඔයාලට පේනවා මේ අන්තිම ප්‍රූෆ් එකේ මෙයාලා මේ හින්ට් එක දීලා තියෙනවා. මේ හින්ට් එක අනිවාර්යෙන් චෙක් කරගන්න. මොකද මේක තමයි ගොඩක් වැදගත්. මේ හින්ට් එකේ තියෙන විදිහට තමයි අපි මෙතන ප්‍රූෆ් එක දෙන්න ඕනේ. හරි. මෙතන මෙයා ඉල්ලලා දෙන්නේ මෙන්න මෙතන කෙලින්ම බ්ලොග් එකේ URL එක විතරයි. කියන්නේ URL එක කියන්නේ link එක. ඒ කියන්නේ අපි අර කලින් ප්‍රූෆ් එකේ දැම්ම https එතකොට අර ස්ලෑෂ් සිම්බල් ඒ මොකුත් නැහැ. බ්ලොග් එකේ අපි මෙතන කිව්වොත් බ්ලොග් එකේ නම කිව්වත් හරි. ඉතින් මෙතන මෙයා ඉල්ලන්නේ බ්ලොග් එකේ නම. මම දැන් ඒක පෙන්නන්න මම ටාස්ක් එක කරන්න යන්නේ නැහැ. මම ඉක්මනට බ්ලොග් එකට ගිහිල්ලා ඒ අවශ්‍ය URL එක මෙතෙන්ට දාලා පෙන්නන්නම්. කොහොමද හරියට සිලෙක්ට් කරගන්න කියලා. මේ තියෙන යාගේ බ්ලොග් එක අපි දැන් මෙතන අපි හිතමු දැන් අපි 7th URL එක අපි දැම්ම කියලා. මේක නෙමෙයි 7th URL එක මම මේ ටග් ගාලා දාන්න නිසා දාන්නේ. ඔයාලට පෙන්නන්න විතරක්. දැන් ඊට පස්සේ අනිත් ප්‍රූෆ් ටිකක් දීලා මෙතන පැරග්‍රාෆ් එකයි මෙතන add URL එක දීලා ඊට පස්සේ ඔයාලා මෙතන හතරවෙනි ප්‍රූෆ් එකටත් එතනත් අය වෙබ්සයිට් එකට යන්න ඕනේ නැහැ. අපි දැන් මෙතන URL එක දීලා තියෙනවානේ. මෙතනින් අපි අවශ්‍ය ටික විතරක් copy කරගෙන ගමු. මෙතන මේ ඉල්ලන්නේ blog.bsn.o.id. කියන්නේ මෙන්න මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට එනකන් ටික විතරයි. මේ https මේ ස්ලෑෂ් මේවා මොකුත් නැහැ. අපි මේක copy කරගෙන මෙතන paste කරන්න විතරයි තියෙන්නේ. අර කලින් එකේ වගේ අනම්මනම් අගට මුලට එන දේවල් මොකුත් නැහැ. මෙතන hint එක බැලුවා. මෙතන අපි copy කරගත්ත URL එකට ගියා. ඒ කියන්නේ අපේ වැඩේ ලේසියෙන් එහෙම කරන්නේ. එතෙන්ට ගියා අවශ්‍ය විදිහට copy කරලා මෙතෙන්ට paste කරා. ඊට පස්සේ submit කරා. මේක තමයි දෙවෙනි proof type එක. තව එකක් තියෙනවා. ඒක ගොඩක් uncommon එක task එක විතරයි තියෙන්නේ. මම ඒකත් කියලා දෙන්නම්. හරි. මට දැන් ඒ task එකත් හම්බුණා. මේක ගොඩක් අය දන්නවත් ඇති මතක ඇති ගොඩක් අයට. මොකද ගොඩක් අයගේ not satisfied වෙලා තිබ්බා මේ task එක වෙබ්සයිට් එක මාරු කරගෙන ගිහිල්ලා. මම දැන් කියලා දෙන්නම් මේක හරියට කරන විදිය. මම මෙතන වෙලා අරන් කරන්න යන්නේ නැහැ. මම කලින් එකේ වගේම ඉක්මනට URL ටික දාලා මේ හතරවෙනි proof එක ගැන අපිට දැන් වැදගත් වෙන දේ ඒක ගැන මම explain කරලා දෙන්නම්. හරි. මෙතන ගියා. අපි මෙයාගේ site එකට ගියා. මේ මෙතන මෙන්න මේ site එක මේ නම මතක තියාගන්න. මේකේ ඔයාලා බලන්න මේ site එකට ගියාම මෙන්න මේ වගේ website එකක් දෙන්න කියලා. තව එනවා මේ වගේම URL එක තියෙන red color site එකක්. එහෙම එකක් આવොත් කරන්න එපා. මොකද ඒක වැරදි. ඒක තමයි not satisfied වෙන අනිවාර්යයෙන් මේ task එක කරොත්. මගෙත් එහෙම එකක් වුණා මම නොදැනුවත්වම කරලා. දැන් මෙතනත් අපි 7 වෙනි URL එක අපි මේ normal තියෙන මේක කරන විදිහට නිකන් මම පෙන්නන්නම්. මෙතෙන්ට paste කරා. ඊට පස්සේ 10th paragraph එක paste කරගත්තා. හරි. මේක ටයිම් අරන් කරන්න මම ආයෙත් කියනවා. මොකද නැත්තම් account එක ඉක්මනටම suspend වෙලා යයි. මුකුත් වැඩ කරගන්න බැරි වෙයි. මම මේ මෙතන පෙන්නන්න ඕන නිසා මේ දාන්නේ. මම එකක්වත් submit කරන්න නැහැ මේ task. හරි. දැන් මෙතන ඊට පස්සේ අපි හිතමු දැන් add URL එකක් දාගත්තා. ඔක්කොම කරා. දැන් මෙතන අහනවා මෙන්න ආපහු අර වගේම proof එක අහන auto validated proof එක. hint එකේ මෙතන https මෙතන blog එකේ නම slash තව මෙතන star mark දෙකක් තියෙනවා. ඊට පස්සේ slash. දැන් ගොඩක් අය මෙන්න මේක තමයි පටලවාගෙන තියෙනවා මම දැක්කේ. දැන් අපි බලමු මෙතන අපි දුන්න URL එක. දැන් මෙතන තියෙනවා https ඊළඟට blog එකේ නම. මෙතනත් https ඊළඟට blog එකේ නම. ඊට පස්සේ slash mark එක ඊට පස්සේ en. හරි. දැන් මේ stars mark දෙකට තියෙන්නේ en. හරි. en ඊට පස්සේ slash. නම් අපිට copy කරගන්න දෙන්නේ මෙන්න මේ ටික. මෙන්න මේ ටික copy කරගෙන මෙතෙන්ට paste කරන්න දෙන්න. පිනන https මේ blog එකේ නම මෙතන slash එක ඊට පස්සේ en මේ star mark දෙක ඕක තමයි සාමාන්‍යයෙන් ගොඩක් අය වරද්දගෙන තිබ්බ මෙන්න මේ task එක. මේක හරියටම මේ link එක බලන්න මේ en කියන එක මෙයාගේ website එක මේ en කියන එක. ඔයාලා සමහර වෙලාවට en නැති website එකට යනවා. ඒකට ගිහින් නම් proof දාන්න එපා. අනිවාර්යෙන් not satisfied වෙනවා. account එක පවා suspend වෙන්න පුළුවන්. හරි. මේකේ මම දැන් types තුනක් ගැන කතා කරා. ඒ කියන්නේ
මේ ටයිප් එකයි තව බ්ලොග් එක නම විතරක් ඉල්ලන එකයි තව HTTPS කියලා තව ලින්ක් ටයිප් එකකුයි මම හිතනවා මේක උදව්වක් වෙන්න ඇති කියලා ගොඩක් අයට මේක ප්‍රශ්නයක් වෙලා තිබුණමත් දැක්කා ඔයාලට SEO task හරියට කරන විදිහ ගැන දැනගන්න ඕන නම් මගේ පරණ වීඩියෝ එක තියෙනවා මම මෙතනින් උඩින් pop up වෙන්න link එක දාන්නම් ඒක ක්ලික් කරලා ගිහිල්ලා වීඩියෝ එක බලන්න ඒකේ මම කියලා දීලා තියෙනවා add URL එක හරියට select කරගන්නේ කොහොමද එතකොට add URL එක හරියට අවශ්‍යක මොකක්ද කියලා දැනගන්නේ කොහොමද මේ හැමදේම මම හිතනවා මේ වීඩියෝ එකත් උදව්වක් වෙන්න ඇති කියලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකෙන් අහන්න channel එක subscribe කරන්න වීඩියෝ එක like කරන්න අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු good luck